නෑ, like ඇත්තටම like මට බැනලා තරහින් මේ වොයිස් නෝට් එකක් ආවා. මේ හිනා වෙන්න අර පියත් පවර්ටි ගැන කතා කරා. හිනා වුණේ නෑ. I was thinking like, how can I smile? Like, you have to be like, දැන් එයාගේ ලොජික් එක තිබුණේ මගේ පළවෙනි head to head speech එකේ මං හිනා වුණා. දෙවෙනි එකේ හිනා වුණේ නෑ. පළවෙනි එකේ හිනා වෙන්න පුළුවන්. ඒක හරිම පොසිටිව් කතාවක් මං කරේ. මං කතා කරේ රට ගැන සහ රටේ ප්‍රශ්න තිබ්බට අපි ඉස්සරහට ආව එක ගැන. ඉතින් ඒ විදිහට පොසිටිව් කතා කරන්න බැහැ මේ ලංකාවේ සමාජ ගැටලුවක් ගැන කතා කරනකොට නේ. මං එතනදී හරිම බරපතල දේවල් කතා කරා. විවාහ දූෂණය ගැන කතා කරා. මට කතා කරන්න බෑ විවාහ දූෂණය හහ හහ කියලා කතා කරන්න බැහැ. So I really really want you to understand මේ අවුරුදු කුමාරි තරගයක් නෙවෙයි කියලා.